ඔටෝමෝටිව් එන්ජින් විෂය පතය පිළිබඳ අද අපි බොහොම සරල පාඩම් පෙළක් තමයි මුලින්ම හඳුන්වා දෙන්න යන්නේ. So this lesson is actually planned for those who are interested in learning about the automotive engines, and today we are going to discuss the technology behind the automotive engines. Okay. ඉතින් ඒ වගේම මම අද මේ විෂය ගැන මේ උගන්වනකොට සිංහලෙන් වගේම සමහරක් terms මොකද ඉංග්‍රීසි වලින් තියෙනවා. ඒ හින්දා I'm going to learn both English and native language to describe the terms and how to learn these components and how to describe about these things and everything. මම හැම දෙයක්ම සරලව පුළුවන් තරම් පහදන්න බලන්නම්. ඉතින් මම අපේ තව වෙලා ගන්න නැතුව ඊළඟ ස්ලයිඩ් එකට යන්නම්. Okay, the definition. Automobile is a self-propelled vehicle generally driven by IC engine and used for transportation of passenger goods on ground. සිංහලෙන් කිව්වොත් ඔටෝමොබයිල් යන ස්වයංක්‍රීය ධාවනය වන වාහනයක් වන අතර එය අභ්‍යන්තර දහන එන්ජිමක් විසින් බලගැන්වෙන ලබන අතර මගින් සහ භාණ්ඩ ප්‍රවාහනය සඳහා යොදා ගන්න. ඉතින් මෙතන මේගොල්ලෝ කියනවා self-propelled vehicle එකක්. And generally driven by internal combustion engine. අභ්‍යන්තර දහන එන්ජිම. ඉතින් අද කතා කරන්න යන්නේ අපි මේ අභ්‍යන්තර දහන එන්ජිම සම්බන්ධයෙන්. හරි. ඉතින් මම ඊළඟ ස්ලයිඩ් එකට යන්නම්. මේකෙදි තියෙනවා අපි දැන් ඕනම දෙයක් ගැන ඉගෙන ගන්න යනකොට අපි ඉතිහාසයක් පොඩ්ඩක් ඉගෙන ගන්න ඕනේ. History of automobile. ඉතින් මේ ඉතිහාසයේ මුලින්ම පටන් ගන්නේ 1769. In 1769, French inventor Nicolas Joseph, he is the one who engineered the first steam-powered vehicle, right? මේගොල්ලෝ මෙතන කියලා තියෙනවා horseless vehicle කියලා. කියන්නේ ඒ කාලෙත් වැඩියෙන්ම භාවිතා කළේ අශ්ව රථ වලින් තමයි ගමන් කරන්නට ඒ වගේම ප්‍රවාහන මාධ්‍යයක් විදිහට. ඉතින් මේක ගත්තොත් මේ නිකලස් ජෝසප් කොන්ට් ඉන්වෙන්ට් කරපු ඒ වාහනේ ඇත්තටම ඒක ඇවිල්ලා ඉන්ටර්නල් කම්බෂන් එන්ජින් එකක් නෙවෙයි. හරි? සරලව කිව්වොත් ඒක ඇවිල්ලා එක්ස්ටර්නල් කම්බෂන් එන්ජින් එක. ඒ කියන්නේ දහනය පිටතදී තමයි කරන්නේ. දැන් උදාහරණයක් විදිහට මෙතන මේ පින්තූරයෙන් පේනවා මේක ඇවිල්ලා නිකන් ට්‍රයිෂෝ එකක් වගේ මේ ඉස්සරහා තියෙන්නේ බොයිලර් එකක්. එහෙම නැත්නම් ස්ටීම් ජෙනරේටර් එකක්. හරි. ඉතින් මේකෙන් තමයි මේ තියෙන එන්ජිමට බලය සැපෙන්නේ. හරි? එතකොට in 1977 Ford drove his prototype into a stone wall, arguably the first automobile accident. ඇයි මෙහෙම වුනේ? ඇත්තටම ගත්තොත් මේක පළවෙනි වාහනේ. ඉතින් මෙයාට දැන් කාලේ වාහනයක වගේ ස්ටියරින් සිස්ටම් එකක්වත් බ්‍රේක් සිස්ටම් එකක්වත් හරියට තිබුණේ නැහැ. ඉතින් මේ හින්දාම මේ වාහනේ පාලනය කරගන්න අමාරුවෙන් මේ වගේ ඇක්සිඩන්ට් එකකට මුණ පාලා තියෙනවා. ඉතින් මේක දැන් ඕගොල්ලෝ දන්නවා වතුර තියෙන මෙතන තියෙන වතුර වලින් තමයි අපි වාෂ්ප සදාගන්නේ කියලා. එතකොට ඒකට වතුර ගොඩක් පුරව ගන්න ඕන. ඒ හින්දා මේක ගොඩක් බරයි. This vehicle is weighed about 2.5 metric tons and car weight. මේකේ වාහනේ ස්පීඩ් එකත් ගොඩාක්ම අඩුයි. ඉතින් ඔයාලට පේනවා මේ 4.8ක් පැයට සැතපුම් එහෙම නැත්නම් කිලෝමීටර වලින් ගත්තොත් 7.8ක් වගේ කියන්නේ පොඩි නිකන් ගත්තොත් ඉතාමත් පොඩි වේගයක් තමයි මේ වාහනේට තියෙන්නේ. ඉතින් මේකෙන් පස්සේ අපි ගත්තොත් ඊට පස්සේ එනවා first motor car. ඇත්තටම අපි අද ඉන්නේ ලොකු සංදිස්ථානයක ගත්තොත් අපි ඉන්නේ ජනවාරි මාසනේ. The motor wagon was patented on 29 January 1886 as automobile fueled by gas. මේ කියන පේටන් කරලා කාල්ස් බෙන්ස් තමයි මුලින්ම මෝටර් කාර් එක නිෂ්පාදනය කළේ 1986 ජනවාරි මාසේ 29. ඉතින් අද ඇවිල්ලා ජනවාරි මාසේ 9. ඉතින් තව දවස් කීපයකින් 29 කියනවා. ඒ කියන්නේ අවුරුදු 135ක් සම්පූර්ණ වෙනවා මේ මෝටර් රථ වාහනේ හොයාගෙන. මේක ඇවිල්ලා ඇත්තටම 3 wheel patent motor car and මේක බර වෙලා තියෙන්නේ, ඒ කියන්නේ බර weighted about 100 kilograms.
ඉතින් තව දෙයක් තමයි the horizontal single four stroke engine had a displacement of 954 cubic centimeters. That means මේක engine එක horizontal axis එකේ තියෙන engine එකක්, ඒ වගේම සිලින්ඩර් එකක ධාරිතාවය. දැන් අපේ තියෙනවා ගොඩක් ওই වාහනවල ඔයගොල්ලෝ දැකලා ඇති V8 engine කියලා තියෙනවා, ඊළඟට inline 6 cylinder කියලා තියෙනවා. ඒ කියන්නේ single cylinder එක කියන්නේ තනි සිලින්ඩරයක් තියෙන එකක්. උදාහරණයක් විදිහට ගන්නකො මෝටර් සයිකල් එකක්. මෝටර් සයිකල්ස් ඔක්කොගෙම තියෙන තනි සිලින්ඩරයක්. ඉතින් ඒක තමයි තනි සිලින්ඩරයක් කියලා කියන්නේ. එතකොට 954 cubic centimeters කියලා කියන්නේ මෙතන ගොඩක් වෙලාවට cubic centimeters 954කින්, එහෙම නැත්නම් ලීටරයකට විතර ආසන්න කැපැසිටි එකක් තියෙන එන්ජින් එකක්. හැබැයි මේකට ටිකක් වේගෙන් යන්න පුළුවන්කම තිබුණා. මේක ගොඩක් වේගෙන් යන්න පුළුවන්කම තියෙනවා. මොකද කිලෝමීටර් 16කට පැයට කිලෝමීටර් 16ක වේගයක් කියන්නේ ඒ කාලේ හැටියට හොඳ වේගයක්. ඉතින් මේක ඒ කාලේ දුවනකොට ගොඩාක් ප්‍රශ්න ඇති වෙන්නේ නැති. මොකද මිනිස්සු මේ වගේ නිර්මාණයක් දැකලා නැති හින්දා. අපි යමු ඔටෝමොබයිල් හිස්ටරි එකේ ඉඳන් අද වෙනකම් තියෙන විකාශනය පිළිබඳ පොඩි වීඩියෝ එකකට එක ප්ලේ කරාම ඕගොල්ලන්ට ගොඩක් තව තේරෙයි කොහොමද එදා ඉඳන් අද වෙනකම් මේ මෝටර් රථ වාහන ශාස්ත්‍රයේ ඔටෝමොබයිල් ෆීල්ඩ් එකේ ඩෙවලොප්මන්ට්ස් ආවේ. මම ඒ ගැන සරලව ඊට පස්සේ පැහැදිලි කරන්නම්. So we are going to watch a video right now. The first automobile in the world, you are sure to have heard of it. And this is what it looks like. In 1886, Carl Benz was granted a patent for his motor car. No proper steering wheel, a narrow bench to sit on, only 3 wheels and no body. 150 years ago, this is what the future looked like. Two years after its invention, the patent motor car, now improved, was ready for an endurance test. Bertha Benz knew her husband. He would never have agreed. No problem for Bertha. Early one August morning, she simply drove off secretly along with her 2 sons to visit her mother in the town of Pforzheim, approximately 100 kilometers away. By the time Carl got out of bed, they were far away and unreachable. The journey might not have been easy, but it sure was successful. That evening, the 3 adventurers had reached their destination. It was a huge success. Bertha Benz had proven that her husband's invention worked perfectly. She had faith, and her faith did not let her down. Bertha and her husband then lived to see the automobile become a success and change the world. Today, once again, we are standing at a turning point just before a new technological era. The FO15 luxury in motion Mercedes-Benz research vehicle points towards the future. And I have just as much faith in this vehicle as Bertha Benz had back then, looking back upon 130 years of skilled engineering. Take me to Luisenstraße in Pforzheim. හරි. දැන් එතනදී පෙන්නවා
පළමුවෙනු කාර් එකේ ඉඳන් එහෙම නැත්නම් අන්තිමටම දෙන්නවා අලුතෙන්ම ආපු වාහනයක්. We called it as a autonomous vehicle. Right? It's a combination of AI technology and the automotive engineering. Right? ඒ කියන්නේ ඒ වාහනයට පුළුවන් ස්වයංක්‍රීයව දහමනය වෙන්න. ඉතින් අපි බලමු හිස්ටරි එකේ ආපු තැන් ටිකක්. මොකද Mercedes Benz පළවෙනියටම රථ වාහනය නිෂ්පාදනය කරාට ගොඩාක් කට්ටිය මේ ශේෂ්ත්‍රයේ දායකත්වය ලබා දුන්නා මේවයි ඩිවලොප්මන්ට්ස් කරලා. right? එතකොට ඒ සම්දිස්ථාන ටිකක් මම සරලව පෙන්නලා තියෙනවා. මොකද මේවා අවශ්‍ය වෙනවා ගොඩක් වෙලාවට දැනුම ඕගොල්ලන් වගේ ළමයින්ට ඉගෙන ගන්න ඕන උනහම. ඉතින් කාල් බෙන්ස් තමයි 19 වර්ෂයේදී මේක කාර් එක ඉන්වෙන්ට් කරේ. It was the powered and internal combustion engine and had 3 wheels, right? 3 wheels තියෙන මෙන්න මේ කාර් එක. ඉතින් 1909 Ford produced Model T. ඉතින් Henry Ford මහත්තයාත් ගොඩක් වෙලාවට මේ රථ වාහන ශේෂ්ත්‍රයට ගොඩාක් දායකත්වය ලබා දුන්න කෙනෙක්. He is the one who introduced the assembly line concept to the world, right? ඒ කියන්නේ assembly line එකක යන ගමන් ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට වීඩියෝස් වලින් දැකලා ඇති වාහනයක් assembly line එකට යනවනේ ඒකට parts එකතු වෙනවා. ඉතින් ඒක අඳුන්වලා දුන්නේ Ford මහත්තයා. So when he introduced that concept to his workshop, what will happen? He can එයාට පුළුවන් වුණා affordable motor vehicle එක ඉක්මනට assemble කරා. හරි, එතකොට එයාගේ cost එක අඩු වුණා. ඒ හින්දා ඒගොල්ලෝ ගොඩාක් sales වලින් ඉහළට ගියා. ඒ වගේම cost එක අඩු කරපු හින්දා මිනිස්සු ගොඩාක් වාහන ගත්තා. ඒ හින්දා over 15 million vehicles 1908 දී විකිණලා තියෙනවා. ඉතින් මේ ඒ කාලේ ගත්තොත් දැන් කාලේ වගේ නෙවෙයි. ඉතින් රථ වාහනයක් ගත්තොත් උපරිම ගියර් 2ක් හෝ 3යි යන්න පුළුවන් ස්පීඩ් එකක් කිලෝමීටර් 30ක් හෝ 40ක් වෙන්න පුළුවන්. ඉතින් මේ ඒ වගේ මේ රථ වාහන වලට හොඳ පාරවල් තිබුණේ නැහැ. ඉතින් ඔයාලට පේනවා නේද මේ පොඩි T එකේ දෙපැත්තේ ටයර්ස් දෙකකුත් එක්ස්ට්‍රා තියෙනවා. ඒ කියන්නේ රථ වාහන වල පැච් යනවා වැඩි, පාරවල් හරියට නැහැ. ඒ හින්දා තිස්සෙම ඒවා මාරු කරගන්න ඕන. So හැම තිස්සෙම එක්ස්ට්‍රා ස්පෙයා වීල් එකක් හෝ දෙකක් අනිවාර්යෙන්ම තිබුණා. Right, from 1908 evaluation එකේදී 1959 වලදී තවත් විශේෂ සොයා ගැනීමක් කරනවා ඇත්තටම Volvo එකේ. Volvo වල safety engineer විදිහට කතා හිටපු නීල්ස් මහත්මයා he is discovering about the 3-pointed seat belt. Right, now in this photo you can see this is the 3-pointed seat belt. එකක් පුරහිස්සට උඩින් ඊට පස්සේ අපි දැනට යූස් කරන සීට් බෙල්ට් එක හොයාගත්තේ මේගොල්ලෝ තමයි. හැබැයි එයාගොල්ලෝ ඒ වගේම ලොකු දෙයක් කරා මේක ගැන පේටන්ට් අයිතිය ඒගොල්ලෝ ගත්තේ නෑ. මේක කාර් මේකර්ස්ලාට ලෝකෙ වටේම ෆ්‍රී කළා. ඒ කියන්නේ it's the Volvo decided to give away the patent to other car makers for free because he know it will save our human lives, right? හින්දා මිනිස්සුන්ට ගොඩක් ජීවිත බේර ගන්න ඕන හින්දා මේ වගේ 3-pointed seat belt එක මෙහෙම වුණා. එතකොට ඔයගොල්ලෝ දැකලා ඇති ඔයගොල්ලෝ සමහරක් ගුවන් යානයක වගේ ගමන් කරොත් ඔයාට හම්බෙන්නේ 2-pointed. ඒ කියන්නේ මැද මෙන්න මේ කොටස විතරයි. හරි. එතකොට මේක ඇවිල්ලා 3-pointed. ඒක තමයි මේකේ තියෙන වෙනස රථ වාහනයක ගත්තොත්. So then we are moving to the 1971 and this is also good invention, very good invention, and it's called ABS technology or anti-lock braking system. So in this technology it is helps vehicles to stop without wheel locking up or and එහෙම නැත්නම් මේක වාහනේ ඉක්මනට නවත්ත ගන්න පුළුවන්. එහෙම නැත්නම් වැඩි දුරක් නොයවා අනතුරකදී අනතුරක් නොවන විදිහට ආරක්ෂාකාරීව ඉක්මනට නතර කර ගන්න පුළුවන්. ඉතින් මේ වගේ මේවා in detail මේ සබ්ජෙක්ට් එකේ යනකොට ගොඩක් දේවල් තියෙනවා ඉගෙන ගන්න. අපිට ඒක ගැන ඉස්සරහට කතා කරන්න පුළුවන් වෙනවා. ඉතින් now this is around 1971. If you look at 1973, what happened? Now the world is become more industrialized, right? That means we are producing more and more harmful gases, right? After the Second World War, what happened? The industrialization began. right? ඒ කියන්නේ මුළු ලෝකෙම ඉන්ඩස්ට්‍රියලයිස් වෙන්න ගත්තා. එතකොට විශ්ව වායු පිට වෙන්න ගත්තා. So එතකොට ආවා දැන් මේ ප්‍රශ්නේ හින්දා විවිධ විශ්ව වායු වලට
regulations industries වල තියෙනවා ඒ වගේම රථ වාහන වලට. එතකොට මේකට ගොඩක්ම ප්‍රමුඛතාවය දක්වන්නේ United States. So United States comply with strict these environmental issues and ඒගොල්ලෝ කරේ මේකට regulations දැම්මා, right, to reduce the toxic gas. So then what we found out is the catalytic converter, right? This is a අත්‍තරම ගත්තොත් මේ catalytic converter, inside the catalytic converter there is happening a chemical reaction, right? ඒකෙන් තමයි මේ විෂ වායු අපිට හොඳ වායු වලට පරිවර්තනය කරන්නේ, right? So ඒ ගත්තොත් ඔයාලට තේරෙනවා දැන් ඔටෝමොබයිල් කියන්නේ mechanical engineering වලත් ගත්තොත් ABS වලදී electronic පැත්තත් catalytic converter වලදී රසායනික පැත්තත් ඒවත් එකතු වෙලා තියෙනවා. So in 1994 there is another turning point, right? Actually it was introduced by the Ford. That's the first onboard computer diagnostic vehicles, right? ඒ කියන්නේ දැන් තියෙන රථ වාහන ඔයගොල්ලෝ ගත්තොත් ඔයගොල්ලෝ දන්නවා මේකේ අර කම්පියුටර් එකක් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ පින්තූරෙන් පෙන්නනවා වගේ ECU එකක්, and there are sensors. You can see sensor and actuators. එක එක sensors වලින් අපි inputs දෙනවා. ඒකෙන් අපි control කරනවා engine එකයි. ඒ අදාළ තව transmission ඒවත් control කරන අවස්ථා තියෙනවා. හරි. ඉතින් මේකෙන් හරි ලේසි අපිට මොකක් හරි error එකක් electronically ආවහම diagnose කරලා. ඉතින් මේවා තමයි අද කාලේ එන හැම වාහනයකටම තියෙන ඒවා. ඊට පස්සේ I'm going to 2000. Now in 2000 what happened? The introduction of the hybrid cars. It is very popular among the economical the segment. In economical car segment එක ගත්තොත් ඒ කියන්නේ so මිනිස්සුන්ගේ economical පැත්තේ ගොඩක් අය use කරන්නේ අද කාලේ ගත්තොත් hybrid vehicle එක. So it will increase the energy in efficient and it will increase the energy and what happened, the fuel price is going high and people are trying to find a solution for this kind of problem. So the Toyota and the other car manufacturer comes up with these hybrid concepts, economical vehicles, right? So you can see in here there is a battery and there is a fuel tank also. Then there is a engine and motor generator to drive this kind of vehicle, right? Now the Toyota is the Toyota Prius. Actually the Toyota Prius is the most successful vehicle at the time. කියන්නේ Prius කියන මාදලිය තමයි ඇත්තටම හොඳම මාදලිය දැනට ගත්තොත් මේකත් එක්ක. ඊට පස්සේ අද ගත්තොත් in 2020. Now in the video there was a Mercedes research vehicle F450. ඒක අවුරුදු 5කට විතර කලින් කරපු වීඩියෝ එකක්. But ඒක ඇවිල්ලා සම්පූර්ණයෙන්ම autonomous විදිහට හදපු Mercedes Benz ළඟම නිපැවුවා. නමුත් මේ in 2020 there is a company called Waymo. මේක ඇත්තටම USA වල තියෙන්නේ. මේගොල්ලෝ 2015 පටන් අරන් දැන් ඇත්තටම හොඳ තත්ත්වයක තියෙනවා. මේගොල්ලෝ කරන්නේ අර Mercedes Benz ලා වගේ නෙමෙයි. මේගොල්ලෝ ඕනම රථ වාහනයක් ගත්තොත් ඒ කියන්නේ even your vehicle you can convert it to a self driving car. Right now in this picture it's showing a Jaguar. If you need to convert your hybrid vehicle, maybe Prius, එහෙම නැත්නම් cab එකක් වුණා, මේගොල්ලන්ගේ තියෙනවා මේ පොඩි equipment, sensors and road system එකක් දාලා මේගොල්ලෝ ඒක convert කරනවා self driving එකක් විදිහට. හැබැයි මේක තාම පර්යේෂණ මට්ටමේ තියෙන්නේ. මේක වැඩ කරන්නේ මේ ටෙක්සස් කියන ප්‍රාන්තයේ එක්තරා කොටසක විතරයි. ඉතින් මේක තමයි අද තියෙන තත්ත්වය. ඉතින් අපි අතීතේ ඉඳන් ටයිම්ලයින් එකක් දිගේ අපි ආවා ඇත්තටම motor vehicle evaluation එකේ basic එක. ඉතින් අපි අද පාඩමට දැන් යොමු වෙමු. engine. It is an internal combustion engine or ICE. මේ පොඩි තේරුම් වලින් කියන්නේ ICE කියන්නේ internal combustion engine කියන එක. The ignition and combustion of the fuel occurs within the engine itself. Right? දැන් මම steam engine එක කිව්වා බාහිර දහන එන්ජිමක් විදියට. මේක ඇවිල්ලා අභ්‍යන්තර දහන එන්ජිමක්. කියන්නේ
දහනය සිදුවන්නේ සිලින්ඩරේ ඇතුළමයි. එතකොට මේකට හොඳම උදාහරණය තමයි කාලතුවක්කුවයි කාලතුවක්කුම්බේ. Cannon and the cannonball. Right? Now what happened in the inside when the cannon is lighting up due to the pressure increases and the ball going far away. අර බෝලේ ඇතුලේ තිබ්බ එක දැන් cannon එක ඇතුලේ තියෙනවා. මොකද වෙන්නේ? දැල්ලුවම බෝලේ එක පාටම අර රකින්න කරලක් පිපිරුවා වගේ එන ඇතිවන පීඩනය වගේ ඇතුලේ ඇති වෙන හින්දා එළියට විසික් වෙලා යනවා. ඉතින් ඒක ඇවිල්ලා අභ්‍යන්තරයේ සිදුවෙන දෙයක්. හරිද? ඉතින් අපි ඊට පස්සේ බලමු මේක කොහොමද වෙන්නේ කියලා. සරලව එතෙන්ට යන්න කලින් අපි පොඩ්ඩක් දැනගන්න ඕන මේ ඔටෝමොබයිල් එන්ජින් එකක් එහෙම නැත්නම් මේ එන්ජින් එක මොනවද තියෙන කම්පොනන්ට්ස් කියලා. අපි මුලින්ම උඩින් පටන් ගමුකෝ. දැන් මේ තියෙනවා සිලින්ඩර් හෙඩ් කවර් කියලා. ඒ කියන්නේ මේ ඇවිල්ලා සිලින්ඩර් හෙඩ් බ්ලොක් එක එන්ජින් බ්ලොක් එක කියලා කියනවා. Right? Now here we have this head gasket. Right? Head gasket. එතනින් එහාට ගියාම cylinder head එක. Right? The head gasket, the purpose of the head gasket is to provide a sealing in between the cylinder head and cylinder block. දැන් මොකද වෙන්නේ මේ cylinder තමයි මේ ඇතුලේ තියෙන මේ cylinder. මේක cylinder හතරක් තියෙන එන්ජින් එක. This is a 4 cylinder engine. 4 cylinder and it's a inline. එක පෙළට තියෙන inline engine එක. එතකොට මේකේ piston එකයි ඔයාලට connecting rod එකයි මෙතන දැන් පේන්නේ නැහැ. මේකේ තියෙන block එකයි හිස කොටසයි. නැත්නම් cylinder හිස කොටසයි. හිස කොටසේ උඩ ගත්තොත් උඩටත් එනවා ආයේ rubber grommet එකක් එහෙම නැත්නම් tapered cover එකක්. cylinder head cover කියලා තියෙනවා. මේ තව තියෙන rubber grommets කියලා කියන්නේ මේවට ඔය ගොඩක් වෙලාවට මේ ස්පාක් ප්ලග් එකක් සාවි වෙනකොට එතකොට මේ මොකද මේ එන්ජින් එක හැමතිස්සෙම ධාවනය වෙනකොට මොකද වෙන්නේ? රත් වෙනවා. හරි කම්පොනන්ට් රත් වෙනවා. එතකොට ඒක අඩු කරගන්න කූලින් සිස්ටම් එකක් තියෙනවා. ඊට අමතරව මේක කැරකෙනකොට කොටස් ගෙවි යාම වළක්වන්න ලුබ්‍රිකේෂන් සිස්ටම් එකක් තියෙනවා. ඉතින් මේ රබර් grommets එහෙම නැත්නම් මේ සිලින්ඩර් කවර් හෙඩ් ගෑස්කට් වලින් කරන්නේ මේ ස්නේහක ද්‍රව්‍ය. එහෙම නැත්නම් අපි කියනවා ලුබ්‍රිකන්ට්ස් මේ ඇතුලේ කැරකෙනකොට ඒවා එළියට යන්නේ නැතුව සීල් කරලා වළක්වා දෙන එක තමයි. ඉතින් සමහරක් වෙලාවට මේ ගෑස්කට් එහෙම සවුත් කරනම ඔයාලට ඔයිල් ලීක් එකක් වගේ පේන්න පුළුවන්. Even in a simple visual inspection you can justify what are the components are defective and then you can replace according to that. Right? Now make a cylinder head එක cylinder block එක and here we have the oil pan. Right? දැන් ඔයගොල්ලෝ දන්නවනේ ඔයගොල්ලන්ගේ වට වාහනයක සේවාවක් කරගන්න ගියාම එක්ක 5000න් ගියාම එන්ජින් ඔයිල් අරිනවා කියලා කියන්නේ. So මෙන්න මෙතන තියෙනවා oil pan එකේ drain bolt. You can see the drain bolt and there is a washer also. Sometimes when we purchase the filter, oil filter and the oil, the washer is including in the filter. As it. Right? Washer එක දාලා තමයි අපි ඔක හද කරන්නේ. ඉතින් මේක ඇරියාම තමයි මේතන තියෙන oil ටික බේරෙන්නේ. හරි? ඉතින් මේ කාලයක් යනකොට oil වල තියෙන සංගුණක වෙනස් වෙනවා. ඉතින් ඒ හින්දා අපිට කාලෙන් කාලයට oil මාරු කරන්න ඕනේ. ඉතින් තව ගත්තොත් ඔයාලට පේනවා there is a timing belt mechanism. There is a water pump, right? You can see the oil filter in the side. You can see the camshaft pulley. Engine එක timing තියෙනවා කියනවා. ඒතකොට මේක මෙහෙම timing belt එකකින් තමයි සම්බන්ධ වෙන්නේ. Right? There is a intake manifold. දැන් අපි ඉස්සරහ ඊළඟ ස්ටෙප් එකේදී කතා කරනවා මේ එන්ජිම ඇතුලේ දහනය වෙන්නේ කොහොමද කියලා. එතකොට දහනයට අවශ්‍ය කරනවා වාතය. වාතය ඇදලා ගන්න තමයි intake manifold එකක් තියෙන්නේ. You can see in the manifold it's distribute evenly into the 4 cylinders, the airstream. Right? Airstream එක මෙහෙන් එනවා නම් it's distribute into 4 මේවට තියෙන manifold pipes. එහෙම නැත්නම් සමහරක් ඒවායේ තියෙනවා මේ වගේ headers. එහෙම නැත්නම් exhaust manifold එක. දැන් මේ inlet manifold එකෙන් කරන්නේ ඇතුළට වායුව ගන්න එක. exhaust manifold එකෙන් කරන්නේ දහනය වෙච්ච වායුව පිටතට අරගෙන එන. So making ultimately what will happen, it will collect whatever the exhaust air and it will go into the tailpipe section, and then again it is after the tailpipe it is through the silencer it's emit to the environment. Right? environment එකට තමයි යන්නේ. එතකොට ඒ environment එකට යනකොට තමයි අර catalytic converters ඒවා හැම සම්බන්ධ වෙලා තියෙන්නේ. Right?
ඊට අමතරව ඔයා දැක්කොත් මෙතන තියෙනවා distributed. Right? Now this is a petrol engine. Right? Now this is the petrol engine and this is the explorer. මේ distributor එකෙන් කරන්නේ ගොඩක් වෙලාවට දැන් ඊළඟ ස්ලයිඩ් එකේදී ඔයාලට තේරෙනවා මේක දහනය වරන්න ඕන කරනවා ගිනි පුළිඟුවක්. ඒක නිපදවන එකයි ඒක බෙදා හරින එකයි ගොඩක් වෙලාවට කර්තව්‍ය වෙන්නේ මේ distributor එක හරහා. Okay? So I will go to the next slide. Now you can see how engine works. Right? And in here I have shown the fire triangle. නැත්තම් ගිනි ත්‍රිකෝණය මම හිතන විදිහට සිංහලෙන් කියන්නේ ගිනි ත්‍රිකෝණය. එතකොට මේකේ අපි දන්නවා ඕනම දෙයක් දහනය වෙන්න නම් ඔක්සිජන් තියෙන්න ඕන. ඒකට අදාළ උෂ්ණත්වයක් තියෙන්න ඕන. ඒ වගේම දහන පෝෂකයක් නැත්තම් ෆුවල් එකක් තියෙන්න ඕන. ඔය දැන් මේ ගත්තොත් ඔයාට පේනවා මේ පිස්ටන් එක මූව් වෙන හැටි. මේ පිස්ටන් එක උඩට යනකොට මෙතන ඔයාට පේනවා රතු පාට වෙනවා. ඒ කියන්නේ උෂ්ණත්වය ඉහළ යනවා. ඒකට හොඳම උදාහරණය තමයි if you use the pneumatic bicycle pumps. අර බයිසිකලයට හුලං ගහන රෝදෙට හුලං ගහන ටයර් ටියුබ්ස් වලට හුලං ගහන පම්ප් එකක් යූස් කරලා තියෙනවා නම් ඔයගොල්ලෝ බලන්න ඒක හැමතිස්සෙම හුලං ගහනකොට යට පැත්ත ඇල්ලුවොත් if you touch it gently the bottom area of the pump you will feel the heat. ඒ කියන්නේ සම්පීඩනය වාතය සම්පීඩනය වෙනකොට මොකද වෙන්නේ උෂ්ණත්වය වැඩි වෙනවා. හරි? ඉතින් එතකොට තමයි heat එක generate වෙන්නේ. එතකොට අවශ්‍ය කරන ගිනි පුළිඟුව ලබා දෙන්න මෙන්න මේ spark plug එක කියන එකෙන්. එතකොට ඒකට එන්නේ distributor එක. අපි දැන් ගමු මොනවද මේ එන්ජිමේ මේ සිව්පහර චක්‍රය කියන්නේ මොකක්ද කියලා. Right? Now as I mentioned earlier the intake manifold was there. The air induction system was here actually. Air filters are there. So many accessories, air hoses, clips and all together included in the air induction system. Right? Now මෙතන තියෙන්නේ දැන් අපි මෙතන ගත්තොත් පළවෙනි ස්ට්‍රෝක් එකකට කියනවා intake stroke එක කියලා. ඔය කොළ පාට හරිය කියන්නේ intake stroke එක. එතකොට intake stroke එකේදී වෙන්නේ වාතය ඇදලා ගැනීම. ඔයාලට පේනවා වාතය ඇදලා ගන්න නම් මේ වෑල් එක විවෘත වෙන්න ඕන. හොඳට බලන්න දැන් ආන්න විවෘත වුණා. මොකද උනේ පිස්ටන් එක පල්ලෙහාට යනකොට ඇතුලේ ඇති වුණා ආංශික වෘත්තය. We call it as partial vacuum. When the piston is moving downwards, it will create a partial vacuum. Right? Now there is a cam shaft. මෙතන cam එකෙන් තමයි timing වලට මේක ගන්නට උනේ. Right? ඒ වගේම දෙවෙනි පහර ගත්තොත් now piston comes upward. Upward එනකොට ඔයා හොඳට බලන්න මෙතන තියෙන valve දෙක. ඔන්න දැන් හොඳට බලන්න. දෙකම වැහිලා. ඒ කියන්නේ සම්පීඩනය වෙනවා. Right? ඒකට අපි කියනවා සම්පීඩන පහර කියලා. ඊට පස්සේ ඔය සම්පීඩන පහරේ අග වෙද්දී අන්න බල පහරට ඇති වෙන්න මේකට අපි කියනවා ස්පාර්ක් ප්ලග් එක කියලා. ස්පාර්ක් ප්ලග් එකෙන් පොඩි ගිනි පුළිඟක් ලබා දෙනවා. එතකොට මොකද වෙන්නේ? මේ ෆුවලුයි වාතයයි මික්ස්චර් එක ගිනි ඇවිලෙනවා. ගිනි ඇවිලලා ඒකට පිස්ටන් එක පල්ලෙහාට යනවා. Then the final stroke we call it as exhaust stroke. In this case you can see in the exhaust stroke the exhaust valve is opening up and you can see the black color exhaust smoke is then goes through this valve port and to the tailpipe. Right? ඒ කියන්නේ exhaust stroke එකේදී exhaust valve එක ඇරිලා piston එක උඩ එනකොට මොකද වෙන්නේ? piston එකේ මේ ඇතුලේ තිබ්බ ඔක්කොම වායුව ගිනිගත් වායුව එළියට යනවා. ඕම තමයි ගොඩක් මේ 4 stroke කියන cycle එක ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් මේ හැම බල පහරක්ම ඇතිවන ශක්තිය මේකේ තියෙනවා flywheel එක කියලා කොටසක්. ඒකේ ගබඩා කරගෙන දිගින් දිගටම ක්‍රියාත්මක වෙනවා. ඉතින් මේක ඇවිල්ලා තනි සිලින්ඩරයක්. ඉතින් ඔයා හිතන්නකෝ මේකේ සිලින්ඩර් කීපයක් එකතු වෙලා තමයි සිලින්ඩර් 4කින් යුතු එන්ජිම නිර්මාණය වෙන්නේ. ඉතින් මේක තමයි බේසික් ගත්තොත්
චූෂණ සම්පීඩන බල පිටාරමේ පහරවල් වලින් තමයි එන්ජිමට ඇතුළත් වෙන වායු මිශ්‍රණයක් දහනය කරලා එළියට යවන්නේ. ඉතින් අපි ඊළඟ ස්ලයිඩ් එකට යමු. Now I'm going to talk about the piston. Like the piston is the moving component that is contained by a cylinder and it is made a gas type by piston rings. In an engine, its purpose is to transfer force from expanding gas in the cylinder to the crankshaft via a piston rod or connecting rod. Right, මම ඒක elaborate කරන්නම්. Now දැන් ඔයා දැක්කනේ ඉස්සෙල්ලා ඇනිමේෂන් එක මේකේ මෙන්න මේ කොටස තමයි piston එක කියලා කියන්නේ. සිංහලෙන් තියෙනවා piston. Right, මේ piston එකේ කොටස්. Right, අපි මුලින්ම ගත්තොත් මේ piston head එක. And there are ring lands. Sometimes we called it as ring grooves. එහෙම නැත්නම් piston rings කියන අපි piston වලු කියලා ඒවා දාන මේ grooves තමයි මේ තියෙන්නේ. හරි. එතකොට ඊට අමතරව මේ තියෙනවා piston එකේ මේකට කියනවා piston skirt එක කියලා. ඊට පස්සේ මේ there are oil hole. ඒ කියන්නේ දැන් මේවා හැමතිස්සෙම මොකද වෙන්නේ? මේක ඉහළ පහළ යනකොට තාපය ජනනය වෙනවා. ඒ වගේම ඝර්ෂණයට අවම කරගන්න මේවා ලුබ්‍රිකේට් කරන්න ඕනේ. ඒ හින්දා ඔයිල් හෝල්ස් තියෙනවා. ඉතින් පිස්ටන් පින් එක තියෙනවා. ඒ වගේම පිස්ටන් පින් එකෙන් තමයි මේකයි කනෙක්ටිං රොඩ් එකයි. මේ තියෙන කනෙක්ටිං රොඩ් එක. right? පිස්ටන් පින් එක, කනෙක්ටිං රොඩ් එක, පිස්ටන් එක. මේ තුන සම්බන්ධ වෙලා තමයි මේක ඉහළ පහළ යන්නේ. ඒ වගේම මෙතන තියෙනවා දාංගර කන්ද. We call it as crankshaft. Now this is a linear mode. ඒ කියන්නේ මේක ඉහළ පහළ යන්නේ. හැබැයි දඟර කඳ කොහොමද කරන්නේ? rotary motion. rotary motion කියන්නේ මේ වෘත්තාකාර චලනය. ඉතින් ඒක කන්වර්ට් කරන්නේ මේ piston එකයි connecting rod එකේ මේ එන action වලින්. හරි? ඒ වගේම මේක හදලා තියෙන්නේ cast iron aluminium alloys වලින්. හරි, aluminium alloy තමයි ගොඩක් වෙලාවට යොදාගන්නේ. මම ඉස්සරහට පෙන්නන්න මේ තියෙන ඇත්ත piston එකක්. right, ඇත්ත piston එකක් workshop එකේදී ගත්තා. ඉතින් මේකේ ගහලා තියෙනවා front side එක. එතකොට අපි piston එකක් වාහනයකට සවි කරනකොට අපි ඉදිරිපස දැනගෙන ඉන්නවා. STD කියලා කියන්නේ standard. මේකේ 86 73 කියන්නේ මේ piston එකේ size එක. 86 කියන්නේ මිලිමීටර් වලින්, 73 කියන්නේ 100 වලින්. cm පංගු වලින් පෙන්නන්නේ. හරි. cm පංගු වලින් පෙන්නන්නේ. 10m කියලා කියන්නේ මේකේ තියෙනවා special coating එකක්. එතකොට මේ piston එකේ විෂ්කම්බය අපි මැන්නොත් හරිනම් 86යි 83ක් වෙනවා. මෙන්න මේ 10ත් ඇතුළත් විෂ්කම්බය මැන්නා. right, we call piston size and the front size. අපිට පේනවනේ ලස්සනට piston එක තියෙනවා ඇලුමිනියම් වලින් තමයි මේක හදලා තියෙන්නේ. හරි, අපි යන් ඊළඟ ස්ලයිඩ් එකට. see piston crown එක ඔයාලට පේනවා. crown එකේ මැද්දේ තියෙනවා පොඩි සිදුරක්, cavity එකක්. මේකට අපි කියනවා cavity එක කියලා. මේකන තමයි දහනය සිද්ධ වෙන්නේ. ඊට පස්සේ මේක ඇවිල්ලා top ring එක සවි වෙන ring land එක, එහෙම නැත්නම් groove එක. මේක වෙනමම සවි ශක්තිමත් කරලා තියෙනවා. ඔයාලට පේනවා color difference එක. ඇයි එහෙම කරලා තියෙන්නේ? Because this is the crown area, piston top area always exposing to a high temperature over 1800 Celsius. 1800ක Celsius වලට එහාට ගිය උෂ්ණත්වයකට මේ පැත්ත මුහුණ දෙනවා. So what happened? You need to have some kind of special material to absorb that kind of heat. Otherwise it will transfer to the bottom. Right? ඒවා වලක්ව ගන්න piston rings protect කරගන්න ring land එකක් තියෙනවා. මේ තියෙන oil holes. Right? මෙතෙන්ට තමයි මේ එකට කියනවා piston eye එක කියලා. මෙතෙන්ට තමයි gadget pin එක set වෙන්නේ. එතකොට gadget pin එක එහෙම නැත්නම් piston pin එක set වුණාම ඒක නවත්ත ගන්න අපිට ඕන වෙනවා ring groove එක. sorry, piston circlip එක. ඒ circlip එක set වෙන්නේ මෙන්න මේ groove එක ඇතුළට. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලි ඇති කියලා කොහොමද ඒවා වෙන්නේ කියලා. අපි ඉස්සරහට යනකොට මේවා කොහොමද එකින් එකට වෙන්නේ කියලා බලා ගන්න පුළුවන්. Now as I mentioned earlier, this we call heat dam. To maintain higher temperature in the piston crown, we call it as the heat dam. Right?
ඉතින් මේ පේනවානේ ලස්සනට piston එකේ මේ කොටස වෙනස. ඉතින් හැමතිස්සෙම මේක heat dam එකක් ගොඩක් හැම piston එකකම තියෙන්නත් පුළුවන්. සමහරක් high performance engines වල තමයි ගොඩක් මේවා දකින්න තියෙන්නේ. diesel engines වලත් තියෙනවා. petrol සමහරක් engine වල නැති වෙන්නත් පුළුවන්. So I'm going to move to the next slide. Right. This is a high performance engine piston. Now here we can go in depth. Now this is a specific crown section against the high pressure and combustion bowl ring corrosion. The මේ area එක වෙනමම metals වලින් හදලා තියෙන්නේ මේ අධික උෂ්ණත්වයට මුහුණ දෙන්න. Right? Enhanced structural support under rings land. මෙතන තියෙනවා rings ටික සවි වෙන ඒ ring lands ටික. හරි. ඊට පස්සේ මේ තියෙන්නේ අර මං කිව්වනේ වෙනම coating එකක් තියෙනවායි කියලා manage phosphate coating for superior performance and durability. මොකද engine එක මේ දුවනකොට මේ කොටස් piston cylinder එකේ ඇතුළේ ගෙවි යාමට බලනවා. ඉතින් මේ වගේ coating එකක් තිබුණාම මේ ගෙවි යාම අඩු වෙනවා. Right? Advanced bushingless pin bore designed for superior pin joint performance. Right? මේක pin joint performance කරන්න මෙතන මේ වගේ advance කරලා bushless pin bore එකක් හදලා තියෙනවා. ඒ වගේම මේකේ පොඩි වෙනසක් තියෙනවා. මේක ඇතුලේ ගොඩක් cool down කරන්න වෙනමම piston එකේ ඇතුලේ වෙනමම oil path එකක් යන හදලා තියෙනවා. Oil gallery control provides enhanced oil cooling. Yeah, optimize combustion bowl heat transfer. මොකද අපි ගත්තොත් සිසිලන පද්ධතිය තියෙන එකට අපි කියන cooling system එක කියලා ඊළඟට lubrication system එක කියනවා. දැන් lubrication system එකේදී කරන්නේ ගොඩක් වෙලාවට මේ components වල තියෙන ඝර්ෂණය අවම කරන එක ඊට පස්සේ අභ්‍යන්තර cooling අභ්‍යන්තර සිසිලනයක් නැත්නම් internal cooling action එකක් මේ ස්නේහන පද්ධතියේ තියෙන කොටස් වලින් සිද්ධ වෙනවා. ඉතින් අපි යමු ඊළඟ ස්ලයිඩ් එකට මොකද්ද මේ තියෙන එක. Now there is a piston pin. අපි ඉස්සෙල්ලා කතා කරේ piston එක ගැන. දැන් අපි හිතනවා piston එකේ කොටස් ගැන ඔයගොල්ලන්ට සෑහෙන දැනුමක් ඇවිල්ලා තියෙයි කියලා. Aluminium piston. Now you can see how it has connect to the connecting rod. Now this is the connecting rod. This is the piston. You can see the piston pin. Right? This is how the piston pin looks like. I'll show in the next slide what's actually it looks for. The gudgeon pin. Sometimes we call it as gudgeon pin. It's very common. In UK we call it as wrist pin and piston pin. Sometimes we call it as also piston pin. It connects the piston end to the connecting rod and provides a bearing for the connecting rod to pivot upon as the piston moves. Now මං ඉස්සෙල්ලා කිව්වා මේක යන්නේ සිලින්ඩර් එක කියන්නේ linear action එක. ඔය උඩ පල්ලේ යනවා. හැබැයි අපිට ඕන වෙනවා මේක වෘත්තාකාර චලනයක් කරගන්න. ඉතින් ඒකේ pivot action එක දෙන එක තමයි මේ piston pin එකේ කාර්යය වෙලා තියෙන්නේ. So piston made by of carburized steel. එහෙම නැත්නම් alloy carburized steel කියන එකෙන් තමයි ගොඩක් වෙලාට මේක හදලා තියෙන්නේ. මේක තාමත් ශක්තිමත්. අපි බලමු piston pin එක මේ රූපයක් මේ තියෙන්නේ. ඔයාලට පේනවා නේද piston pin එක. ඉතින් මේ පිටතින් පේනවා අපි කලින් බලපු piston එක වගේම දැන් තියෙනවා මේ piston pin එක. අපි යන් ඉස්සරහට. ඉතින් දැන් ඔටෝමොබයිල් එන්ජින් ගැන දැනගන්නකොට ඒ වගේම වැදගත් වෙනවා මේ piston එක කොහොමද ගලවගන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා මේ සිලින්ඩර් බඳ. අපි මේ කොටසට එන්න නම් සිලින්ඩර් හිස කියන්නේ මීට උඩින් අර මතක ඇති එක්ස්ප්ලෝඩඩ් view එකේ තිබ්බනේ හිස කොටස ඒක ගලව ගන්න ඕන. We need to remove the cylinder head first and there is a gasket also. We need to remove the gasket as well. Right? ඊට පස්සේ යටින් තිබුණා ඔයගොල්ලන්ට මතක ඇති fan එක. So we need to remove the oil fan as well. And after that what you can do, you can remove this piston connecting rod bolts. මේ තියෙන connecting rod bolt එක. ඉතින් මේ connecting rod bolts ගලවන විදි ගොඩක් තියෙනවා. ඒවා ඉතින් හරියට
ගලවනකොට ඒ තාක්ෂණික කරුණු දැනගෙන ඒවට අදාළ නිවැරදි tools ඒවා use කරලා තමයි ගලවන්න ඕන. නැත්නම් otherwise will damage the components and ඒ වගේම ඔයගොල්ලන්ගේ අත්වලටත් ඔයගොල්ලන්ගේ ඇඳටත් හානි වෙන්න පුළුවන්. So you need to be more and you need to take safety precautions. සුදුසු PPEs එහෙම නැත්නම් personal protective equipments use කරන්න ඕන හැමතිස්සෙම මේ වගේ දෙයක් කරනකොට. ඉතින් දැන් මම මෙතන තියෙනවානේ piston එක ගලවන හැටි. එන්ජිමේ එක් piston වෙන වෙනම ගලවා piston වල connecting rod වලට piston අංකය යොදා සලකුණු කරගත යුතුයි. ඒ කියන්නේ දැන් මේක සිලින්ඩර් 4 එන්ජිමක් නම් ඒක ගලවලා අපි මාක් කරගන්න ඕන. උදාහරණයක් විදිහට මේ bearing අපි ඒව use කරනවා නම් ඒ bearing ඒ තැනටම ආයෙ use කරන්න. මොකද කොටස් කෙවියාම වෙන්නේ එක pattern එකකට. So we need to refit back to the same position those bearings. So it's a must. Otherwise it will imbalance the crankshaft. So after doing the overall, what will happen if it's imbalanced? The crankshaft and the connecting rod will seize up. So you are having a lot of big trouble if you don't follow the rules when you are overhauling the engine, right? Piston සවිකර දිශාවට bearing retaining lug සවිකර දිශාවද සලකුණු. ඒ කියන්නේ මේව ගලවනකොට ඒවයි දිශාවල් ඒවයි numbering අපි ගොඩක් වෙලාවට මේවට පොන්චියක් use කරනවා. There are tools I show you. ඒවයි markings අපි දාගන්නවා. හරි? එහෙම තමයි piston එකක් ගලව ගන්න. ඉතින් දැන් මේ බලන්නකෝ. මේ තියෙන connecting rod එක. දැන් අපි ගලවලා ඉවරුනහම අපි දැන් තියෙන සම්බන්ධක දණ්ඩේ අපි බලමු. මේකට අපි කියන සිංහලෙන් සම්බන්ධක දණ්ඩ. ඉතින් ඉංග්‍රීසි ටර්ම්ස් උත් සිංහල ටර්ම්ස් උත් දෙකම ඉගෙන ගන්න ඕන පොඩ්ඩක් වෙලාවට. මොකද ඔයගොල්ලෝ just passed out students ලා වෙන්න පුළුවන්. නැත්නම් තාක්ෂණ විෂය හදාරන අය වෙන්නත් පුළුවන්. So now we'll go through this parts. This we called small end, කුඩා කොන, bolts. This we called big end. ඔයාලට හැමතිස්සෙම කුඩා කොන කිව්වහම චූටි යට පේන කුඩා කොන, big end එක කියන්නේ බැඩ් ඔය විශ්කම්බය ගත්තොත් මදක් වැඩි. හැමතිස්සෙම ඒක අනිවාර්යයි. ඊළඟට මේ තියෙනවා bearing shells. You can see the bearing shells, bearing location, lugs. Now in here you can see the shell bearings and there is a lug. දැන් මම කියවනේ අරකේ දිශාව අපි දැනගන්න ඕන කියලා ගොඩක් වෙලාවට මේ වගේ ලග් එකක් කියනවා. මේකේ මේ වගේම ලග් එකක් මෙතනත් කොටලා තියෙනවා. හරි? එතකොට ඒ දිශාවට තමයි හැමතිස්සෙම මේවා ආයෙ assemble කරනකොට හරියට දාගන්න ඕන. ඉතින් මේ connecting rod එකේ මේවා තමයි කොටස්. ඊට අමතරව මේකේ usually made in forged aluminium and මේක drop forge කරන විදිහට තමයි ගොඩක් වෙලාවට හඳුන්වලා තියෙන්නේ. ඉතින් හදාගන්නේ අපි ඒව ගැන ඉස්සරහට බලමු. ඉතින් අපි ඊළඟ slide එකටත් යමු. Now this is oblique cut connecting rod. මේකේ තියෙන shape එක පොඩ්ඩක් වෙනස්. ඔයා බලන්න මේක ඇවිල්ලා diagonal split type එහෙම නැත්නම් straight cut connecting rod එකක් කියනවා. මේකේ connecting rod එකේ මේ යට තියෙන bearing cap එක කියලා එක අංශක 180කින් මේව හරස් කඩව තමයි කපලා තියෙන්නේ. මේකට කියනවා diagonal split type කියලා. මේක කියන්නේ oblique. ඔයාලට පේනවා මේක අංශක 180කින් නෙවෙයි කපලා තියෙන්නේ. ගොඩක් වෙලාවට බර වාහන diesel engine වල තියෙන මෙන්න මේ වගේ දෙයක්. Now as I mentioned earlier, this is the small end, this is the big end. Small end or anyway fitting into the piston, big end is fitting into the crankshaft. Now see here, this is the small end bushing. මේ ඇත්තටම machine කරලා ඉවර වෙලා ගත්ත අලුත්ම engine එකක් assemble කරගන්න යනකොට ගත්ත ෆොටෝ එකක්. මේ තියෙන්නේ small end එකේ bush එක. ඔයාලට පේනවා මේ වගේ පොඩි pathways. Those pathways are for the oil circulation and to lubricate the piston pin. Hari? Api ඊළඟ slide එකට. See the markings. Now this is an inline 6-cylinder engine. 1 2 3 4 5. This is the 5th connecting rod. And see here the notch. හරියට notch එකට notch එක assemble වෙලා තියෙනවා. දැන් මේ තියෙනවා සම්පූර්ණ piston configuration එකක්. ඔයාට අංක 1 කොටසෙන් තියෙනවා piston rings. ඊට පස්සේ අංක 1 2 3 කියන්නේ ඔක්කොම piston rings.
4වෙනි එක oil ring එක කියලා කියනවා, 5වෙනි එක piston එක කියලා කියනවා, 6වෙනි එක piston සිදුර කියලා කියනවා. මේ තියෙන්නේ connecting rod එක. අපි මෙතන 9න් දාලා තියෙනවා clamping bolt එකක්. ඊට පස්සේ මේ තියෙන 12 ඇවිල්ලා connecting rod caps. මේ 14 කියලා කියනවා connecting rod ball and lock washer. මේවා තමයි කොටස් මේ piston එකේ connecting rod එකේ. ඉතින් අපි දැන් බලමු මේ piston pin එක කොහොමද ගලවගන්නේ කියලා. ඉතින් මේකට කියනවා සිංහලෙන් කියනවා මේ piston pin එකේදී piston pin එක ගලවගන්න ගොඩක් වෙලාවට hydraulic press එකක් ඕන වෙනවා. එහෙම ඊට අමතරව piston pin setting tool කියලා සමහරක් විශේෂ උපකරණ special service tools තියෙනවා. ඊට පස්සේ අපි ගලව ගන්න නම් මුලින්ම කරගන්න ඕන මේ ඔයා දන්නවා දැන් කලින් එකේ තිබ්බා වගේ මේකේ piston එකට piston ring සම්බන්ධ වෙලා තියෙනවා. ඉතින් අපි rings ටික මුලින්ම ගලවලා අයින් කරන්න ඕන. එතකොට ඒකට අපි ගන්නවා මෙන්න මේ ring expander. ඔයාලට පේනවා නේද මේ ring expander එක දාලා මේ තියෙන්නේ rings ගලව ගන්න හැටි. ඊට පස්සේ බලමු මොකද්ද මේ කියලා. දැන් මෙතන තියෙනවා ඔයාලට piston pin setting tool එක. ඔයාලට පේනවා piston rings ටික ගලවලා ඉවරුණාන් පස්සේ මේක මේ ආකාරයට අපි තියාගන්න ඕන. මේකට සයි කරගෙන ඊට පස්සේ hydraulic press එකක් ආධාරයෙන් තමයි මේ pin එක එළියට ගන්න. හරි? ඉතින් අර මෙතන තියෙන සිදුරට දාලා hydraulic වලින් press කරාම මේකේ තියෙන pin එක ඉබේම අපිට එළියට ගන්න පුළුවන්. හරි? ඒක තමයි මේ steps වලින් කියන්නේ. අපි බලමු පොඩි ප්‍රායෝගික පරීක්ෂණයක් එහෙම නැත්නම් practical එකක් මේ piston pin එකයි connecting rod එකයි piston එකයි සම්බන්ධ කරගන්න. ඉතින් ඒකට අවශ්‍ය කරන උපකරණ තමයි මේ තියෙන්නේ. එන්ජින් එකෙන් ගලවා ඉවතට ගන්න ලන්ද සබෙන් දණ්ඩ මේ සිංහලෙන් තියෙන terms. ස්නේහ තෙල් ඒ කියන්නේ අපිට lubricant ඕන වෙනවා. පිරිසිදු රෙදි කැබැල්ලක් ඕන වෙනවා. මුදු අගුළු දඬුව ඒ කියන්නේ මේ clamp nose ply එකක් එහෙම නැත්නම් මේකට එහෙම නැත්නම් කියනවා අපි circlip ply එක කියලා. මුදු අඟුළු අඩුව කියන්නේ circlip ply එක. හරි රබර් ප්ලාස්ටික් මිශ්‍රයක් තියෙනවා. piston ඇනේ වීච් කම්බයට ආසන්න පිත්තල දාන්නක්. එහෙම නැත්නම් copper rod එකක්. ඒ වගේම අපිට වයිස් එකකුත් ඕන වෙනවා මේ දෙක assemble කරගන්න ගියාම. තියම් බලන්න ඊළඟ එකට. Yes, these are the components bench wise. I think this is a very familiar picture for you. The rubber hammer, then circlip plier, as I mentioned. This is the circlip plier, then the lubrication can and the copper bar. And again we need one more component, a torque wrench. Torque wrench එක කියන්නේ special tool එකක් අපිට specific torques වලට යම්කිසි ඇණයක් මුරිච්චයක් තද කරගන්න ඕන වුණාම අවශ්‍ය දෙන්නේ. ඉතින් මේකේ තියෙනවා components ගොඩක්. ඉතින් අපි ඒක ගැන වැඩි විස්තර කතා කරන්නේ නැහැ. This is the torque wrench. You can just to identify yeah here. Now there are different types of torque wrench you can see in the workshop and ගොඩක් වෙලාවට අපි use කරන scale එක තමයි. කියන්නේ මේක දැන් තද කරනවා නම් අපිට ඒකකයක් තියෙන්න එපා. Newton meters. You can see Newton meters. ඉතින් මේ handle එකෙන් අපිට මේක adjust කරලා අපිට ඕන මේක ගන්න පුළුවන්. Right. Now to have these torques we need to always refer the workshop manual. Now this is a engine mechanical section of a workshop manual. So you can see in here apart from the torque wrench there is also called an angle torque wrench. ඒ කියන්නේ angle torque එකක් දාගන්නත් වෙනම උපකරණයක් තියෙනවා මෙතන. ඉතින් සමහරක් සම්බන්ධක දඬු තද කරනකොට අපිට torque wrench එකක් ඕන වෙනවා. මේ වගේ angle torque wrench එකක් ඕන වෙනවා. උදාහරණයක් විදිහට මෙතන කියලා තියෙනවා දැන් මේ තියෙන workshop repair manual එක. ඒකේ මේ කොටස නිව්ටන් මීටර් 15.7ක torque එකකට තද කරන්න ඕන. මුලින්ම torque wrench එකෙන් අපි ඒ ගානට තද කරගන්න. ඊට පස්සේ මේ පාංගය යොදවලා අංශක 40ක angle එකකට මෙන්න මේ ආකාරයේ පේන විදිහට දාලා මෙතන දැන් තියෙනවනේ බිඳුව 30 මෙතන 40 එනකම් අපි තද කරගන්නවා. ඉතින් එහෙම තමයි angle torque wrench එකයි අපි use කරන්නේ.
Now we'll start assembling of the engine. Now first we need to have a clean and tidy workshop environment. Right now ඔයාලා පේනවා නේද මේ engine එකක් ඇත්තටම assemble කරන්න යන්නේ very clean කරලා බඩු ඔක්කොම සුද්ධ කරලා පොටවල් වල තියෙන අනවශ්‍ය දේවල් ඔක්කොම ඉවත් කරලා ලස්සනට තියෙනවා. Appropriate tools and bench wise is a must. Connecting rod and the piston with correct shell bearings. Correct? මෙතන නම් shell bearings ටික පේන්නේ නැහැ. අපිට bearing caps ටික පේනවා. ඊට අමතරව engine එකේ තියෙන සියලු කොටස් ලස්සනට අලමුරිච්ච ටික පිළිවෙලට තියලා තියෙනවා. Now we are going to assemble the piston pin and the connecting rod. The first step එක ඇවිල්ලා අපිට මේ piston pin එක හොඳට clean කරගන්න ඕනේ. ඒ අවස්ථාවේදී හොඳට බලන්න visual inspection එකක් කරාම හොඳටම ඇති. Any deformation, right? Edges වලින් තැල්ලා තියෙන්න පුළුවන්, corrode mark තියෙන්න පුළුවන්. If you found anything, you need to inform or you have to pinpoint out. ඊට අමතරව හොඳට මේ oil දාලා අපි මේක lubricate කරගන්න ඕන. ඊට පස්සේ ගත්තොත් අපිට පුළුවන් මේ අවස්ථාවේදී නම් කරලා තියෙන්නේ දැන් මේ තියෙන්නේ piston pin එක connecting rod එකේ small end එකට අපි නැත්නම් කුඩා සිදුරට මේ insert කරගෙන තියෙන්නේ. right? lubricate කළා හොඳට මේක අපි insert කළා අපි බලනවා play එකක් මොන හරි තියෙනවද කියලා. හරි? play එකක් මොන හරි තියෙනවා නම් ප්‍රශ්නයක් තියෙනවා. මොකද මේ අලුත් engine එකක් හදනකොට play එකක් ආවොත් ලොකු ප්‍රශ්නයක් ඒක අපි නිරාකරණය කරගන්න ඕනේ. එහෙම නැත්නම් ආයෙත් අර කලින් තිබ්බ වගේ bushes ගහගන්න වෙනවා. මේ තමයි play එක බලන්න ඇති. ඔයාලට පේනවනේ මේක යවලා හෙට මෙහෙට යවලා මේක smoothව යන්න ඕන. right? මේක ස්මූත්ම සෙට් වෙන්න ඕනේ. ඉතින් ගොඩක් වෙලාවට මේක අපි ප්‍රැක්ටිකල් එකේදී කරන්නේ නම් දඬු අඬුවේ තියාගෙන ලස්සනට පිස්ටන් එක දඬු අඬුවට අල්ලගෙන මම ඊළඟ ස්ටෙප් එකෙන් පෙන්නන්න පිස්ටන් එක කොහොමද අපි ලුබ්‍රිකේට් කරගන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මේ ඔයිල් කෑන් එක දාලා අපි පිස්ටන් පින් එක ඉන්සර්ට් වෙන මේ තියෙනවානේ පිස්ටන් සිදුර. එහෙම නැත්නම් අපි කියනවා පිස්ටන් අයි හෝල් එක ඒක හොඳට ලුබ්‍රිකේට් කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි මේ වගේ piston pin එක දාගන්න පුළුවන්. ඉතින් දැන් මේක හොඳට දැන් මේ අලුත් engine නම් අපිට මේ වගේ යොදලා insert කරලා මුලින් බලන්න පුළුවන්. right? Insert now in here it describe insert the piston piece to the piston eye, inspect any play. Piston pin should not be stuck in the piston box. ඒ කියන්නේ මේක දාලා අපි බැලුවහම මේක stuck වෙන්න බෑ. It should move very freely. right? ඉතින් practical එක කරනකොට අනිවාර්යෙන් මේ steps follow up කරනවා නම් ඔයා අනිවාර්යෙන් මේක connecting rod එක vice එකට අල්ලලා තමයි insert කරගන්න ඕනේ. දැන් ඉස්සරහා එකේදී මේ තියෙන්නේ මෙන්න මේ ආකාරයට connecting rod එක මේ තියෙන piston pin එක සමහරක් වෙලාවට මේක යන්නේ නැති වෙන්න පුළුවන්. මේවා හොඳ දැන් මේ ඇවිල්ලා ක්‍රියාකාරී engine එකක් තමයි අපි මේ එකලස් කරගෙන යන්නේ. right? But in situations if it's not functioning, you need to have a copper rod to insert this piston pin. ඉතින් ඔයා මේ වගේ මේක හොඳට clamp කරගෙන මේකට බොරු හකු දාලා connecting rod එක අල්ලගෙන ඊට පස්සේ මේ piston pin එකට ගැහුවාම ගොඩක් වෙලාවට අපිට මේක insert කරගන්න පුළුවන් ලෙහෙසියෙන්. එතකොට මේ piston එකේ දිශාව ඔයාලට මතක ඇති front side එක, එතකොට මේ connecting rod එකේ side එක ඒවා ගැන සැලකිලිමත් වෙන්න වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මතක ඇති මේකේ ring groove එකක් තිබුණා. ඉතින් මේක හරියට insert කරාන් පස්සේ we need to insert the circlip to the piston boss by using the proper tool. Right? Now this is a circlip plier and in this case you don't need a circlip plier. මේක nose plier එකකින් තමයි දැන් insert කරලා තියෙන්නේ. සමහරක් වෙලාවට nose plier ඒ කියන්නේ එක circlip types තියෙනවා. ඒ අනුව use කරන ඒවා. ඉතින් ඔය ආකාරයට තමයි piston එකයි connecting rod එකයි මේ විදිහට තමයි assemble කරගන්නේ. Now you can see how it has position and after that by using the ring expander we have insert also the first ring, piston ring and the second ring and the oil ring as well. මේ වෙලාවේදී මේ අපි oil piston rings ටික ලස්සනට දාලා තියෙනවා. ඉතින් මේක හරියට බලා මේ assemble කරාන් පස්සේ මේ වගේ අපි එක්ක උඩ පැත්තට මෙන්න මේ කොටස circlip එක end එක තියලා තියෙනවා. එහෙම නැත්නම් යට පැත්තට තියලා තියෙනවා. මේවා හරියට අපි
කරා කියලා තීරුම් ගන්න. ඉතින් ඊට අමතරව මේ තියෙන්නේ shell bearings. මේ තියෙන්නේ හරියට අර notch to notch අපි අනිත් පැත්ත අල්ලලා high කරලා තියෙනකොට එතකොට shell bearing එකට මේ විදිහට දාලා අපි high කරගන්න වෙනවා. හැමතිස්සෙම මෙන්න මේ mark එක බලන්න. ඊට අමතරව දැන් මේකේ clamping මේ තියෙනවා connecting rod bolts. මේ තියෙන්නේ bolt කළා. bolts ටික දාලා දැන් අපි ඊට කරන්න යන්නේ torque wrench එක දාලා right tight කරගන්න යන්නේ. You can see in here how we have clamp it to the vise, how we handle the tool. මේ විදිහට තමයි torque wrench එක දාලා අපි මේවා දෙපැත්තෙන් හොඳට තද කරගන්නේ. torque the connecting rod bolts by using the torque wrench. And after that you have to clean the workstation, right? ඒව ගැනත් සැලකිලිමත් වෙන්න පිරිසිදුව වැඩ ටික කරගන්න ඕන. හැමතිස්සෙම safety ඒව ගැන බලන්න. මේ වගේ gloves එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් වඩා හොඳයි. safety shoes ඒව දාන්න පුළුවන් නම් ගොඩක් හොඳයි practical එකක් කරනකොට. ඉතින් ඒ ගැන සැලකිලිමත් වෙන්න. ඉතින් ඊට පස්සේ අපිට පේනවා දැන් මේ ලස්සනට මේක ඇත්තටම ඊළඟට මේක assemble වෙන engine එකක්. ඉතින් මේ තියෙන්නේ අපි මේ විදිහට assemble කරගෙන ඉවර කරගත්ත piston ටික දැන් මේ විදිහට ලස්සනට පිළිවෙලට තියලා තියෙනවා connecting rod එකයි crankshaft එකයි කොමත් එක්ක. අපි ඊළඟ slide එකේ බලමු. Yes, today we learn definition of automobile and automobile history, components of the engine මේ කොටස්, 4-stroke petrol engine cycle එක, ඒ වගේම piston pins ගැන, connecting rod එකේ කොටස්, and how to assemble the connecting rod and the piston. So this is the end of my slide share, and thank you for everyone මේකට participate වුණාට ඔයගොල්ලන්ට ඔක්කොටම සුබ සන්ධ්‍යාවක් කියලා